අන්තර්ජාලය කියන්නේ අද එදා ඉඳන් එකට එක් කරන දැලක් විදියට සලකන්න පුළුවන්. අන්තර්ජාලය මුලින්ම එන්නේ ආපනෙට් විදියට. අන්තර්ජාලයේ පරිශීලකයන්ට කොහොමද අඳුරු පැතිකඩක් වෙන්නේ? අපි හුස්ම ගන්න වේගය පවා තීරණය කරන්න පුළුවන් තැනට අන්තර්ජාලය වෙල්ලා ඉන්නවා. මේක යොදා ගන්න ආකාරය අනුව හානියක් වෙන්න පුළුවන්. අපේ ලංකාවේ මිනිස්සුන්ගේ අන්තර්ජාල දැනුම මොන වගේ තැනකද තියෙන්නේ? Everyone. Combining different topics to build up different discussions. This is Charana TV Seethala Eethala, Sri Lanka's #1 prime time intellectual program of the youth. ලෝකයේ පොදුවේ කතා කරන ලංකාව මේ රට ඇතුලේ අපි කතා කරන ගැටලු වලට විසඳුම් අරගෙන එන Charana TV ඔබට ගෙන එන Seethala Eethala වැඩසටහන. Let's look at our 6 speakers. ලෝකෙව අපේ අතට අරගෙන ඇවිල්ලා. අපේ ඇඟිලි තුඩට අරගෙන ඇවිල්ලා. හොඳයි. දැන් ඔබ දන්නවා අද සීතල ඊතල වැඩසටහනෙන් අපි මොකක් ගැනද කතා කරන්න යන්නේ කියලා. මෙන්න මේ දේවල් ටික කිව්වහම ඇත්තටම ඔබට මතක් වෙන්නට ඇත්තේ ඔබේ ස්මාර්ට් ජංගම දුරකථනය එහෙමත් නැත්නම් අන්තර්ජාලය මෙන්න මේ කියන ටික. ඇත්තටම අපිට ඉන්ටර්නෙට් එක නැති වුණොත් එහෙමත් නැත්නම් අපිට මේ data connection එක නැති වුණොත් අපිට කොච්චර වෙලාවක් ජීවත් වෙන්න පුළුවන් වේද? එහෙමත් නැත්නම් අපිට මේ ගත වෙන මොහොත ගත කරන්න පුළුවන් වේද? ඇත්තටම අපි ජීවත් වෙන්නේ ඩේටා ලෝකෙක. වෙබ් පිටුවල් වල ASCII. අපි හොයන්නේ වෙබ් යාළුවෝ. අපි හැමෝම ගත කරන්නේ ලෝකයක්. ඉතින් මෙහෙම ලෝකයක අන්තර්ජාලය කියන වචනය කොයිතරම්නම් ප්‍රබල වචනයක් බවට පත් වෙලාද කියන එක මම අපි අපි 6 දෙනා මේ අමුතුවෙන් කතා කරන්න ඕන දෙයක් නෙවෙයි. අපි හැමෝම වයස් ભેදයකින් තොරව අද වෙන විට අන්තර්ජාලයට ඇබ්බැහි වෙච්ච පිරිසක් බවට පත් වෙලා. ඒක ලංකාව ඇතුළේ විතරක් නෙවෙයි ලෝකෙ කොතනත් අද අපි හැමෝම අන්තර්ජාලය භාවිතා කරන අන්තර්ජාලය කියන දේ මහා අමුතු බැරෑරුම් දෙයක් කියලා හිතන්නේ නැති මට්ටමට පත් වෙච්ච පුද්ගලයන් කොටසක්. ඉතින් මේ අන්තර්ජාලය භාවිතා කරන අයට අපි පරිශීලකයෝ කියද්දී එහෙම නැත්නම් අන්තර්ජාල පරිශීලකයෝ කියද්දී අපි අන්තර්ජාලය තුල පරිශීලකයෝ විදිහට කොයිතරම්නම් ආරක්ෂිතද කොයිතරම්නම් ගැටුම් වලට විසඳුම් හොයාගෙන යන මාර්ගයක් උනත් අන්තර්ජාලය ඒ මාර්ගය තුල අපි කොයිතරම් දුරකට ආරක්ෂිතද මෙන්න මේ කියන කරුණ ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙන යුගයක අද අපි සීතල ඊතල වැඩසටහනෙන් තෝරගත්ත මාතෘකාව අන්තර්ජාලය සහ පරිශීලක ආරක්ෂාව. Back in the days, it all started with a small button phone that we used. I think we didn't have internet when you're using the button phone. I mean, when you're way back. But right now, if we look at our mobile phones, it's a bit complicated that we have. What's the point if we have this mobile phone and what's the point if we don't have internet in it? I mean, it's better to have a small button phone because we don't have to pay a higher amount to buy a phone with internet and different facilities. Now the question arises, what about the security, the user security? Something that we never consider about. Sometimes even certain applications, they ask about agreements and we just click accept it and we just press OK. That's the life that we are spending. As of January 2023, in Sri Lanka, the population is close to more than 22 million. And among this 22 million, 14.58 million users are there active in Sri Lanka. These people use internet regularly. That's why we should think whether there's security in our country. I think more than public security, right now the question is the user security of internet, cyber security. Is it available in Sri Lanka? Is there regulations for it? That's the question that we are having, and I'm pretty sure that's the question you have.
So we have 6 speakers, and our first speaker is Mayantha Warnakulasuriya. දැන් ලැබුණු පුවතක්. ශ්‍රී ලංකාවේ මේ වන විටත් අන්තර්ජාලය හේතුවෙන් බිඳ වැටෙන විවාහ සංඛ්‍යාව වැඩි වේ. පෙම්වතෙක් පෙම්වතියක් සියදිවි නසා ගනී. අන්තර්ජාලය හේතුවෙන් නිකුත් වුණ නිර්වත් ඡායාරූප නිසා ශ්‍රී ලංකාවේ මිය යන සංඛ්‍යාව තවත් වැඩි වේ. අන්තර්ජාලයේ වචනය ඇහෙනකොටම ඔයාටත් මටත් මතක් වෙන්නේ මේ වචන කිහිපය නම් සිතන්නට යමක් ඉතුරු වෙලා තියෙනවා. පරිශීලකයා ආරක්ෂිතද. අන්තර්ජාලය කියන්නේ අද එදා ඉඳන් ලෝකයේ තියෙන හැම පුංචි දුරකථනයේ ඉඳලා මහා පරිගණකයේ දක්වා එකට එක් කරන දැලක් විදියට සලකන්න පුළුවන්. පරිශීලකයා කියන්නේ මේ සඳහා මුදල් ගෙවලා එහෙම නැත්නම් කාලය වියදම් කරලා මේ පරිභෝජනය කරන පුද්ගලයෙක්. ඉතින් අපි දැනට කතා කරගෙන යන ආර්ථික තරාව තුළ අපි දැනට කතා කරගෙන යන තත්ත්වය තුළ අපිට අහන්නට තව ප්‍රශ්නයක් තියෙනවා. ඔබ මම ආරක්ෂිතද? අන්තර්ජාලය සම්බන්ධයෙන් කතා කරනකොට අපිට කතා කරන්න තියෙන ප්‍රේම සම්බන්ධතා විවාහ ගැන විතරක් නෙමෙයි. අපි අවධානය යොමු නොකරන පළාත් කිහිපයක් තියෙනවා. අපි ඒව ගැනත් බලමු. අංක 1 පෞද්ගලිකත්වය. එහෙමත් නැත්නම් ප්‍රයිවසි. උදාහරණයකට ඔබ ඔබේ ජංගම දුරකථනය ගෙන මිතුරෙක්ට යවන්න පණිවිඩයක් අලුත් සපත්තු දෙකක් මිලදී ගැනීමට අවශ්‍යයි. විනාඩි කිහිපයක් තුල ඔබ දකිනවා මුහුණු පොත එහෙම නැත්නම් Instagram වැනි යෙදුම් තුල ඔබට අවශ්‍ය සපත්තු වලට ඇඩ්වර්ටයිස්මන්ට් එහෙම නැත්නම් වෙළඳ උපක්‍රම යොදමින් ඔවුන් ඔබට පෙන්නනවා. ඔබ හිතනවාද ඔබ මිතුරාට sannivedanaya කරන්නේ පණිවිඩය ආරක්ෂිතයි කියලා. ඔබ ආරක්ෂිතයි කියලා. ඒ ගෙවන මුදලට ඔබ ආරක්ෂාව ලබා ගන්නවා කියලා. ඊළඟට අපි කතා කරමු ව්‍යාජ අනන්‍යතාවය. ඔබ වෙනුවෙන් තවත් පුද්ගලයෙක් ඔබගේ නම ගම වයස ඔබගේ රැකියාව හොවෙනත් ඔබගේ හැකියාවන් යොදාගෙන ඔබව නියෝජනය කරනවා. ඔබ හිතනවාද ඔබ ආරක්ෂිතයි කියලා. ඊළඟට අපි කතා කරමු අශිෂ්ට ප්‍රකාශන. ශ්‍රී ලංකාව තුළ අපගේ සංස්කෘතිය තුළ මේ ලෝකයේ තුළ වැදගත්යයි තවත් කෙනෙක්ට නිරූපණය කළ යුතුයයි නොසලකනු ලබන ප්‍රකාශනයන් ඉදිරිපත් කිරීම අශිෂ්ට ප්‍රකාශනයන්ෙන් තෝරා ගන්න පුළුවන්. මේ වන විටත් ලෝකයේ නීති රීති තිබුණත් අශිෂ්ට ප්‍රකාශනයක් තුළින් පුද්ගල නාමයකට චරිතයකට එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ ජීවිතයට සිද්ධ වෙන්න පුළුවන් බලපෑම කිසිදු නීතියක් හෝ කිසිදු වන්දියක් තුළින් පරිපූර්ණය කරන්න පුළුවන්ද? ඔබ මම ආරක්ෂිතද? ඊළඟට අනන්‍යතා සොරකම. තවත් පුද්ගලයෙකුගේ අනන්‍යතාවයක් භාවිතා කරමින් නීතිමය නොවන තත්ත්වයක්. එහෙමත් නැත්නම් ආර්ථිකමය පිළිගත නොහැකි තත්ත්වයක් උපයෝගී කරගෙන තවත් කෙනෙකු ප්‍රතිලාභ ලබා ගැනීම. මේ ප්‍රතිලාභ සමාජීය වෙන්න පුළුවන්. ආර්ථික වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ ප්‍රතිඵල පුද්ගලයෙකුගේ හුදු සතුට උදෙසා කරන්නක් වෙන්න පුළුවන්. පුද්ගලයෙකුට අපහාස කරන්න වෙන්නත් පුළුවන්. ඊළඟට අපි අවධානය යොමු කරමු බුද්ධිමය දේපල. පුද්ගලයෙකුගේ අධ්‍යාපනයේ පුහුණුව සහ වෙනත් කටයුතු තුලින් ගොඩනගා ගන්නා මේ දැනුම යොදා කරනු ලබන නිෂ්පාදනයක් තවත් අයෙකු අවසරයකින් තොරව පළ කරනවා. ඉතින් මෙවැනි කාරණා සම්බන්ධයෙන් අවධානය යොමු කරද්දී මුදල් එහෙමත් නැත්නම් මුදලට වටා වටින කාලය නියෝජනය කරමින් ඔබ ලබා ගන්න අන්තර්ජාලය තුළ ඔබත් මමත් ආරක්ෂිතද කියන ගැටලුව පැන නැග අවසానයි විද්වතුනි. Thank you very much, Mayantha, for giving a great start to the topic. Like Mayantha said, there are certain things that still our law doesn't cover. Like the fact of identity theft through internet. Is it covered under our penal code? That's another question for people who are listening. Just maybe look into internet, maybe use the internet to frame the internet itself. Use every source that you can and find what is this identity theft and how it can affect another person. I'm pretty sure people who are listening or watching this program knows this, but unfortunately they are not taking the necessary steps to work towards it. Let's talk about these things much more with some more speakers who is available right now today with us. ඔබ අන්තර්ජාලයට ඔබේ ජීවිතයේ හැම දෙයක්ම බාර දීපු යුගයක ඔබේ ජීවිතයේ අතිශය පෞද්ගලික දේවල් ඔබේ පෞද්ගලිකත්වය කොයිතරම්නම් දුරට අන්තර්ජාලය තුළ සුරක්ෂිතද? මෙන්න මේ ගැටලුව අපිට අද පැන නැගිලා ඉවරයි. ඉතින් මයන්ත බොහොම පැහැදිලිව අපිට පෙන්නලා දුන්න මොන වගේ දේවල් වලද ඔබේ ආරක්ෂාව සහ ඔබේ පෞද්ගලිකත්වය නැති වෙලා යන්නේ මේ අන්තර්ජාලය භාවිතා කිරීම තුළ කියලා. අපේ දෙවෙනි කතිකයා සූදානමින් මේ ලසිත ෆර්නෑන්ඩෝ.
1800 ගණන්වල ඇල්ෆ්‍රඩ් නොබෙල් ඩයිනමයිට් හොයාගන්නකොට කවදාවත් හිතන්නේ නැතුව ඇති ඒ ඩයිනමයිට් වලින් ලෝකෙ ඉන්න මිනිස්සුම මරන්න පුළුවන් කියලා. අන්තර්ජාලය ලෝකෙට එන්නේ අපිට සාමාන්‍ය පුරුදු විදිහට ඉන්ටර්නෙට් කිව්වට අන්තර්ජාලය මුලින්ම එන්නේ ආපනෙට් විදිහට. ඒක යොදාගන්නේ ඇමරිකාව මිලිටරි උපක්‍රමයක් විදිහට කියලා කිව්වොත් විශ්වාස කරනවාද? ඔහොම පටන් ගත්ත අන්තර්ජාලය තමයි අද වෙනකොට සංවර්ධනයේ විමින් පවතින රටක් වෙච්ච ලංකාව ඇතුළේ ඉන්න පොඩි ළමයා ගාවටත් ඔය ඇවිල්ලා තියෙන්නේ. දැන් අපිට කතා කරන්න තියෙන්නේ ඔය විදියට විකාශනය වෙච්ච අන්තර්ජාලය ඇතුලේ ලෝකෙ මිනිස්සුන්ගේ පරිශීලකයෙක් විදියට කොහොමද එයාගේ ආරක්ෂාව තියෙන්නේ කියන එක. මයන්තත් කිව්වා පරිශීලක ආරක්ෂාව කියන එක අන්තර්ජාලයත් එක්ක කඩ වෙච්ච තැන් ගොඩාක් තියෙනවා. හැබැයි මට එන ප්‍රශ්නයක් තමයි කාටද ඔතන වගකීම තියෙන්නේ? කවුද වගකිය යුතු සාධකය? මම දකින විදියට නම් අන්තර්ජාලය සම්බන්ධයෙන් පරිශීලකයෙක් වෙනවා කියන තැනේදී අපි අන්තර්ජාල පරිශීලකයෙක් වෙන්නේ කාගේවත් පෙළඹවීමක් මත නම් නෙමෙයි. මම දන්න තරමින් ෆෝන් එක කරගත්තට පස්සේ ඉන්ටර්නෙට් කොහොමද යූස් කරන්නේ? මොන වගේ වෙබ්සයිට්ස් වලටද අපි යන්නේ? සෝෂල් මීඩියා account එකක් හදාගන්නේ කොහොමද? ලංකාවේ ඉන්න පොඩි ළමයාගේ ඉඳන්ම වැඩිහිටිය වෙනකම් ඔය හැමදේම දන්නවා. ඒක එයාට විධිමත් විදියකින් ලැබෙන දෙයක් නෙමෙයි. හැබැයි නොවිධිමත් විදියකට එයා ඒ ගැන අප්ඩේට් වෙලා තියෙනවා. එයා විසින්ම පරිශීලකයෙක් බවට පත්වෙච්ච අන්තර්ජාලය ඇතුලේ ඇයි තව කෙනෙක්ගෙන් ආරක්ෂාවක් බලාපොරොත්තු වෙන්නේ? මම හිතන විදියට නම් පරිශීලක ආරක්ෂාව හදාගන්න ඕනේ පරිශීලකයෙක් වෙච්ච අපිම තමයි. ඒ පරිශීලක ආරක්ෂාව අපි හදාගන්න තැනට අපි අන්තර්ජාලය ගැන අප්ඩේට් වෙලා තියෙන්න ඕනේ. උදාහරණයකට අපි ලෝකය ගැන කතා කරමුකෝ. ඇමරිකාව ඇතුලේ සමාජ මාධ්‍ය එහෙමත් නැත්නම් අපි සරලවම කිව්වොත් ලංකාව ඇතුලේ ගොඩක් කට්ටිය දකින අන්තර්ජාලය කිව්වොත් අපි හිතන්නේ සෝෂල් මීඩියා විතරයිනේ. එතකොට ඇමරිකාව ඇතුලේ පොඩි ළමෙක් අන්තර්ජාලය සම්බන්ධයෙන් වෙන අප්ඩේට් ටික එහෙමත් නැත්නම් යාවත්කාලින වීම ටික සිද්ධ කරගන්නේ වෙන කෙනෙක්ගේ අතපෙවීමක් මත නෙමෙයි. ඒ ළමයා දන්නවා දවසින් දවස මොන සොෆ්ට්වෙයාර්ස්ද ඇවිල්ලා තියෙන්නේ. මොන සිකියුරිටි සිස්ටම්ස් ඇවිල්ලා තියෙන්නේ. අඩුම තරමේ ලංකාවේ ඉන්න පොඩි ළමයා අපි පැත්තකට දාමුකෝ. තරුණ ළමයින්ගේ බහුතරයක්වත් දන්නේ නැහැ. ලංකාවේ ඇතුලේ සමාජ මාධ්‍ය තමන්ගේ ගිණුම් වලට වෙන ඩිවයිස් එකකින් ලොග් වෙන්නකොට අපිට ඒකට සිකියුරිටි සිස්ටම් එකක් දාලා තියන්න පුළුවන්. ඔතෙන්ටිකේෂන් කෝඩ් එකක් එන විදියට. හැබැයි කවුරුත් ඒක දන්නේ නැහැ. හැබැයි අන්තර්ජාලයේ පහසුකම දීලා නැද්ද? අන්තර්ජාලයේ පහසුකම දීලා තියෙනවා. පරිශීලකයා ආරක්ෂා වෙලා නැද්ද? නෑ. පරිශීලක ආරක්ෂණයක් තියෙනවා. හැබැයි පරිශීලකයා ඒක ගැන දැනුවත් නැහැ. දැනුවත් නැති එක විතරමද මෙතන තියෙන ප්‍රශ්නේ. නෑ. ලංකාවේ මිනිස්සු ගැන කතා කරොත් එහෙම දැනුවත්භාවයේ තිබුණත් මං හිතන්නේ අපි කවුරුත් ඉස්සරහට කතා කරගෙන යයි. ලංකාවේ සමහරක් සිකියුරිටි සිස්ටම්ස් තියෙනවා. ඉන්ටර්නෙට් එක යූස් කරනකොට සමහරක් සිකියුරිටි සොෆ්ට්වෙයාර්ස් තියෙනවා. අපේ මිනිස්සු සල්ලි දීලා ගන්න කැමති නැහැ. ඒ නිසා අපේ මිනිස්සු බලනවා ඒකෙත් කොපි එකක් අරගෙන තමන්ගේ සිකියුරිටි එක හදාගන්න. ඒ නිසා මට හිතෙන විදියට අන්තර්ජාලය කියන එක හරි නරක ළමෙක්, හරි නරක දෙයක්, හරි භයානක දෙයක් විදියට දකින්න එපා. අන්තර්ජාලයේ පරිශීලකයා වෙච්ච අපිම ඒකේ ආරක්ෂාවත් හදාගමු. අපි කතා කරමු කොහොමද ඒක කරන්න කියලා. දැනුම සහ අවබෝධය කියන එක අපේ ජීවිතවලට කොයිතරම්නම් වටිනවද අපේ එදිනෙදා වැඩ කටයුතු කරගෙන යද්දී. විශේෂයෙන්ම අද මේ මාතෘකාව අරගෙන බලුවම අන්තර්ජාල පරිශීලකයෙක් විදිහට අපිට කොයිතරම්නම් දැනුමක් අවබෝධයක් තියෙන්නට අවශ්‍යද? අපි මේ මොනවාද කරන්නේ? ඇත්තටම මේ අපිට මේ දේ අවශ්‍යද? මේ දේ කරන නිසි විදිහ මේකද? අපිට මේක මේ වෙලාවේ ඕනෙමද? මෙන්න මේ දේවල් පිළිබඳ දැනුමක් අවබෝධයක් අපිට ලසිත කියලා දීපු විදිහට පරිශීලකයෙක් විදිහට අත්‍යවශ්‍යම සාධක බවට පත් වෙලා 21 වෙනි සියවසේ ඩිජිටල් වෙච්ච අපිට. Yes, the question is whether you know these things. That's what Lasita brought to the point. Do you know about this? Even though it exists, are you sure? Is that the right thing? And also authorities do have a responsibility to make sure that even students, because if we look at our curriculum, we don't talk about security that much. We talk about security, but just a basic knowledge about it. So maybe there's a chance for the authority as well to look up to these points and keep updating these things, because technology updates itself. So this is our next speaker, Sandali Ravisha. අන්තර්ජාලය සහ පරිශීලක ආරක්ෂාව. දශක ගණනාවක් තිස්සේ අපි අන්තර්ජාලකේ හොඳම පරිශීලකයන්. නමුත් ඔබ දැන සිටියද ඔබ මේ සැරිසරන අන්තර්ජාලය මොන වගේ තැනක්ද කියන එක ගැන. ඉස්සරම කතා කරමු අන්තර්ජාලය කියන්නේ මොකක්ද කියන එක ගැන.
අන්තර්ජාලය කියන්නේ ස්ට්‍රක්චර් එක අපි කතා කරන්නේ ice cube structure කියන දේ ගැන. අපේ සමාජ මාධ්‍යවල ඉන්න අය ගොඩක් දැකලා ඇති අර නිල් පසුබිමක් තියෙන ලොකු ice කුට්ටියක අපි memes හැදිලා තියෙනවානේ. අන්නේ meme එකේ තියෙන විදිහට උඩ චූටි ice කුට්ටියක් පේන්නේ. නමුත් යට තියෙනවා ලොකු ice තට්ටුවක්. අන්න ඒ ස්ට්‍රක්චර් එක තමයි මේ ඉන්ටර්නෙට් කියන දේ ගැන ලෝකෙට ස්ට්‍රක්චර් හඳුන්වා දෙන්නේ. ඒ අනුව උඩ තියෙන surface web එක. ඊළඟට තියෙනවා deep web එක. ඊළඟට අපිට නොපෙනෙන invisible web එකක් තියෙනවා dark web කියන එක ගැන. ඉතින් මේ surface web අපි සාමාන්‍යයෙන් භාවිතා කරන දේවල්. ඒකේ තියෙනවා search engines ඒ කියන්නේ Yahoo, Google ඒ වගේ දේවල්. ඒකේ browse කරන්න පුළුවන් සාමාන්‍යයෙන් අපිට Google නම් Google Chrome. ඒ වගේ දේවල් අපි සාමාන්‍යයෙන් ඒවයි surface web එකේ human rights කියන දේවල් වැලිඩ් වෙනවා. ඒ කියන්නේ අපිට surface web හරහා එන threat එකකදී අපිට පුළුවන් ඒ වෙනුවෙන් කතා කරන්න. ඒ වගේම ඊළඟට තියෙන deep web. ඒකේ තියෙන්නේ ගොඩක් රාජ්‍යතාන්ත්‍රික වැඩ. ඒකේ පුළුවන් medical reports අපිට ගන්න පුළුවන්, තව economic reports, scientific reports ඒ වගේ දේවල් තමයි deep web එකේ අන්තර්ගත වෙන්නේ. ඒක සාමාන්‍යයෙන් අපිට access දෙන්නේ නැහැ free. අපිට මොනවා හරි payment එකක් දාලා තමයි ඒකේ access ගන්න වෙන්නේ. ඊළඟට තියෙනවා dark web එක. මේක මානසික ව්‍යාධකීන් සහ බොහෝ ඔබට ඕන නම් මිසයිලයක් ඕඩර් කරන්න. ඔබට ඕන නම් ඔබටම කියලා යුද්ධ ටැංකියක් ඕඩර් කරන්න ඔබට පුළුවන් ඩාර්ක් වෙබ් එක හරහා ඒක කරන්න. ඒ තරම් භයානක තැනක්. ඩ්‍රග් ඩීලර්ස්ලා, මිනිමරුවන් මේ හැමදේම මානසික ව්‍යාධකීන් මේ හැමදේම ඉන්න තැනක් තමයි ඩාර්ක් වෙබ් කියලා කියන්නේ. මේ තමයි වෙබ් කියන නැත්නම් ඉන්ටර්නෙට් කියන එකේ ඉන්ට්‍රොඩක්ෂන් එක පොඩි. අපි කතා කරමු මේ පරිශීලකයන්, අන්තර්ජාලයේ පරිශීලකයන් කොහොමද මේ අඳුරු පැතිකඩක් වෙන්නේ අන්තර්ජාලය කියන එක ගැන. ඔබ දන්නවා ඇති මෑත කාලිනයේ ගොඩක් ආවා අන්තර්ජාලය තුලට වීඩියෝ ගේම්ස් නැත්නම් ඉන්ටර්නෙට් ගේම්ස් නැත්නම් චැලෙන්ජ්. මේ චැලෙන්ජ් වගේ දේවල් අවසානයේ බොහෝ දෙනාගේ සියදිවි නසා ගැනීම බවට පත් වුණා. ඒ උදාහරණයක් තමයි බ්ලූ වේල් කියන එක. අපි අපේ රටේ ආරංචි වුණා මේ සමාජිකයන් ඉන්නවා කියලා. ඒ වගේමයි අසල්වැසි ඉන්දියාව රටේ ආරංචි වුණා අපිට බ්ලූ වේල් ගේම් එකේ සම්බන්ධකරුවන් ඉන්නවා කියන එක ගැන. ඉතින් ටාක්ස් 50ක් තියෙනවා. 50 වෙනි ටාක්ස් එකේදී එයා කරන්නේ Taman විසින්ම Tamanගේ ජීවිතය විනාශ කරගන්න එක. ඒ වගේමයි මේ අන්තර්ජාල පරිශීලකයන් අපිට කාණ්ඩ 3කට වෙන් කරන්න පුළුවන්. මම දකින විදිහට අපේ සමාජයේ ලංකාවේ අවුරුදු 13ක් 18ක් අතර කාණ්ඩයක් ඉන්නවා, 18ත් 25ත් අතර කාණ්ඩයක් ඉන්නවා, 25ට වැඩි. 25ට වැඩි සහ 18යි 25යි කාණ්ඩය අතර තුර අපිට යම් දැනුමක් තියෙනවා අන්තර්ජාලය පාවිච්චි කරන්නේ කොහොමද කියන එක ගැන. ආරක්ෂා වෙන්නේ කොහොමද කියන එක ගැන. නමුත් අපි කතා කරන්න ඕන වයස අවුරුදු 13 සහ 18 යන කාණ්ඩයන් අතර අන්තර්ජාලය භාවිතා කරන ඔබට. ඉතින් අන්තර්ජාලය හොඳ තැනක්. හැබැයි අපි නුවණසින් සැරිසරන්නට ඕන. අපේ ආරක්ෂාව සැරිසගෙන. Like Seethala mentioned, we just know the tip of the iceberg. I'm pretty sure you all know what happened to Titanic. They just saw the tip and they crashed on a huge part where they actually didn't see. So even when taking Seethala's speech, you can clearly see there are certain levels of webs, dark web and deep web. These are things that we actually get to know day by day. But unfortunately, just make sure that you don't access these things, because it's a disclaimer. We have to give a disclaimer saying do not, because there are certain consequences people do face. So make sure you think about that as well, because the knowledge about security is more important than using the internet itself. ජීවිතේ එක අඩියක් ඉදිරියට යන්න අපි අන්තර්ජාලය භාවිතා කරනවා වෙන්න පුළුවන්. හැබැයි ඒ ඉදිරියට තියපු අඩිය ආපස්සට අරගෙන අපේ ජීවිතය නැති කරගන්න තැනට, ඔබේ ජීවිතය සියදිවි නසා ගැනීමකින් නැති කරගන්න තැනටපත් වෙන්න මේ අන්තර්ජාලය හේතුවක් කරගන්නවා නම් අපිට ඇත්තටම අපි 21 වෙනි සියවසේ ජීවත් වෙන්න කියලා කියන්න පුළුවන්ද? අද අපි කතා කරන්නේ අන්තර්ජාලය සහ එහි පරිශීලකයින්ගේ ආරක්ෂාව පිළිබඳ කෙටි විරාමයක් ලබාගෙන නැවත සීතල ඊතල වැඩසටහනෙන් මුණ ගැහෙමු. You're watching Charana TV Seethala Eethala. Today's topic is internet and user security. We are done with 3 speakers, 3 more to go, and a discussion round as well. So this is our next speaker, Isuru Jayasekara. ශ්‍රී ලංකාවේ අගනගරය මොකක්ද? ලංකාවේ වර්තමාන අගමැතිවරයා කවුද? බොහෝ දෙනෙක් මේ ප්‍රශ්න දෙකට පිළිතුරු දෙයි. හැබැයි තව බොහෝ පිරිසක් ඉන්නවා
Capital of Sri Lanka කියලා Google search කරලා මේ ප්‍රශ්න වලට උත්තර දෙන. මේ තමයි අන්තර්ජාලය අද වෙනකොට අපිට සමීප වෙලා තියෙන විදිහ. උදේ නැගිට වෙලේ ඉඳලා රෑ නිදා ගන්න අපි S2 පියා ගන්න මොහොත වෙනකම්ම අන්තර්ජාලය ඔබට මට බොහොම සමීප යෙදුමක් බවට පත් වෙලා තියෙනවා. අපි කන බොන දේ, අඳින පළදින දේ, ඉන්න හිටින තැන, අපි දවස උදා වුණු මොහොත ඉඳලා අපි කරන කියන දේවල් ටික සරලවම කියනවා නම් අපි හුස්ම ගන්න විදිහ, අපි හුස්ම ගන්න වේගය පවා තීරණය කරන්න පුළුවන් තැනට අන්තර්ජාලය වෙල්ලා ඉන්නවා. එච්චර සමීප තැනකට අපි අපේ ජීවිතවලට අන්තර්ජාලය සමීප කරගෙන තියෙනවා. එතකොට අපි දන්නවා අපේ රථ වාහන වලට ආරක්ෂාවක් තියෙනවා. රථ වාහන ආරක්ෂණය කියන්නේ. ඒ වගේම අපේ ජීවිතවලට ආරක්ෂාවක්, ලයිෆ් ඉන්ෂුරන්ස්, ජීවිත ආරක්ෂණය. ඒ වගේ තමයි අන්තර්ජාලය පාවිච්චි කරන ඔබට මට තියෙන ආරක්ෂාව තමයි පරිශීලක ආරක්ෂාව කියලා කියන්නේ. පරිශීලක ආරක්ෂාව කියන වචනේ කරලියට එන්නේ 1990න් පස්සේ. ලංකාවේ ලෝකයේ ඇතුලේ තාක්ෂණයේ පුළුල් වෙනවත් එක්ක අන්තර්ජාලය ඇතුලේ අන්තර්ජාලය කියන්නේ මොකක්ද? අන්තර්ජාලය කොයි වගේද? අන්තර්ජාලයෙන් මොන දේවල්ද කරන්න පුළුවන්? අන්තර්ජාලයේ භාවිත කොයි වගේද? අපිට සල්ලි හොයනවා නම් කොහොමද කරන්න පුළුවන්? මේ දේවල් ගැන හොයන්න කරන්න පටන් ගන්නවත් එක්ක අන්තර්ජාලය තාක්ෂණය ලෝකේ පුරාවට ප්‍රචලිත වීමත් එක්ක ඒත් එක්කම තමයි අර හැම දෙයකම හොඳ නරක දෙපැත්තක් තියෙනවා වගේ පාසල් සිසුන්ට තරුණ තරුණියන් මේ දේවල් වලට යොමු වීමත් එක්ක අන්තර්ජාලයේ තියෙන අතුරු සිදුරු තැන් ටික අඩුපාඩු තියෙන තැන් ටික රිංගල යන්න පුළුවන් තැන් ටික ඔය දේවල් ටික නිරාවරණය වෙනවත් එක්ක විවිධ පැතිකඩයන් නිරාවරණය වෙනවත් එක්ක සයිබර් අවකාශය භාවිතා කරමින් පරිශීලක ආරක්ෂාව තර්ජනයට ලක් කරන සිදුවීම් අපිට අහන්න දකින්න ලැබෙනවා. සයිබර් අපරාධ, සයිබර් ප්‍රහාර, සයිබර් අවකාශ තරජන, සයිබර් ත්‍රස්තවාදය, ඊළඟට සයිබර් ලිංගික අපයෝජන, සයිබර් අපචාර මේ වගේ කරුණු කාරණා කරලියට එනවා. රිස්ක් බේස් සිකියුරිටි වාර්තාවලට අනුව 2019 අවුරුද්දේ පළමු කාර්තුවේ විතරක් සයිබර් ආරක්ෂණ තර්ජන බිලියන 7.9ක් වාර්තා වෙනවා. මේකෙන් බහුතරයක් ඔය සමාජ සේවා, මහජන සුබසාධන ආයතන වලට එල්ල වෙන තර්ජන. මේකේ බරපතලතම කාරණාව තමයි අතිශය පෞද්ගලික දත්ත තර්ජනයට ලක්වීම. එතකොට ජාත්‍යන්තර දත්ත ආයතනය නිගමනය කරනවා 2022 අවුරුද්දේ ගෝලීය පරිශීලක ආරක්ෂණය වෙනුවෙන් විසඳුම් හොයන්න විතරක් ඇමරිකානු ඩොලර් බිලියන 133.7ක් වැය වෙයි කියලා. ඒ වගේම තමයි එක්සත් රාජධානියේ සයිබර් අපරාධවලට අනුව 2020 පළමු මාස දෙක ඇතුලේ අහිමි වුණු මූල්‍ය ප්‍රමාණය යූරෝ 9,70,000ක්. මේ ගැටලු වලට මේ ප්‍රශ්න වලට විසඳුම් හොයන්න ආයතන වලට නීති රෙගුලාසි හදනවා. ඒ වගේම ඒවා නියාමනය කරන්න, අධීක්ෂණය කරන්න විවිධ ආයතන පිහිටවනවා. නීති රීති අනපනත් මේ දේවල් ගේනවා වගේම මේ සයිබර් අවකාශය අන්තර්ජාලය පරිශීලනය කරන ඔබට මට වගකීමක් තියෙනවා මේ පරිශීලනය පිළිබඳව මැදිහත් වෙන්න. සරලවම අපේ දෙවනි කතිකයා කිව්වා වගේම අපිට රෙස්පොන්සිබිලිටි එකක් තියෙනවා. අපිට අවයානස් පිළිබඳ වගකීමක් තියෙනවා. අපි කියනවා යූසර් සිකියුරිටි අවයානස්, යූසර් සිකියුරිටි රෙස්පොන්සිබිලිටි කියලා. අපිට සරලවම ගත්තොත් එහෙම මුරපදයක් දාලා අපේ account එක ආරක්ෂා කරගන්න පුළුවන් තැනේ ඉඳලා විවිධ ක්‍රියාවලි ගණනාවක් තියෙනවා. අපිටත් වගකීමක් තියෙනවා. එහෙනම් අපි ආයතන ටික වගකීම් ඉටු කරනවා නම් ඔබ මම පරිශීලකයෙකු විදිහට වගකීම් ඉටු කරනවා නම් අන්තර්ජාලය තර්ජනයට ලක් කරන්න වුන්ටත් වගකීමක් තියෙනවා අවභාවිතා නොකර ඉන්න. ඒකට හේතුව තමයි පරිශීලක ආරක්ෂාව ඔබ තර්ජනයට ලක් කරොත් හෙට දවසේ ඔබේ ආරක්ෂාවත් අන්තර්ජාලය විසින්ම නැති කරන තැනටපත් වේවි. බොහොම ස්තුතියි. Back in the days when we were playing in our playground, we had a mindset to change maybe what is the next game? What are we going to do right now? Maybe to hang out with our friends or do something which is physically active. But like Isuru said, right now we are so addicted to our mobile phones, our internet facilities, that we spend every day. Actually, there's a facility in our mobile phone itself which says a screen time. If you look at your screen time, I'm probably sure your screen time is about 20 hours. That's the actual scenario. Because we know, so even ourselves, we tend to look at our mobile phone till maybe 2, 3, 4 in the morning. That's how the world works right now. Is it actually healthy for you? Think about that as well. Think about security and also health issues as well. There's so much to talk about this topic. Let's look at, we have so many speakers about this. Let's look at some more speakers. ඔව් අනිවාර්යෙන්ම ලහනරමේ. ඉස්සර කියනවානේ අපි නිින්දට යන මොහොත දක්වාම අන්තර්ජාලය භාවිතා කරනවා කියලා. දැන් මට හිතෙච්ච දේ තමයි සමහර විට අපි අන්තර්ජාලය ඇතුලේ නිදාගත්ත වෙලාවල් තියෙනවා. මම විතරක් නෙවෙයි ඔබ අපි සියලු දෙනාම අපි සමහර විට ෆෝන් එක ඔන් එකේ තියාගෙන මෙහෙම නිින්ද ගිහලා මොකද අපි ඒ තරම් දැනුවත් භාවයක් නැහැ. අපි මේ වෙලාවේ මේ සිද්ධ කරන්නේ මොකක්ද? අපි මේ ඉන්නේ අන්තර්ජාලය කියන එකවත් අපි ඒ තරම්ම අන්තර්ජාලයට ඇබ්බැහි වෙලා. අවසානයේදී අපි
අන්තර්ජාලය නිසාවෙන් අපේ ජීවිත නැති කරගන්න මට්ටමකට ඇවිල්ලා තියෙන මොහොතක අපි මේ පරිශීලක ආරක්ෂාව ගැන කතා කරන්නේ. අපේ මීළඟ කතිකයා සූදානමින් මේ පැතුම් ආකාශ. ආදරණීය අම්මේ තාත්තේ ඔබේ දුවදරුවා ගැන ඔබ වෙනදාට වඩා හොයන්න ඕන නේද? ඔබට එහෙම හිතනවද? නැත්නම් ඔහේ හැදෙන්නම් වාලේ මේ අලුත් පරම්පරාව ඒගොල්ලෝ තමන්ගේ දේවල් තීරණය කරගන්න දන්නවා කියලා අතහැරලා දානවද? පුංචි කතාවක් අහලෙමුද? එක්තරා තරුණියක් ඉන්නවා. තරුණිය තමන්ගේ ටීනේජ් කාලේ පහු කරද්දී, තමන්ගේ තරුණ වයස පහු කරද්දී එයාට ලිංගිකත්වය ගැන කුතුහලයක් ඇති වෙනවා. තවත් තරුණයෙකුත් ඉන්නවා. එයාත් තමන්ගේ ලිංගිකත්වය ගැන කුතුහලයක් ඇති වෙනවා. මේගොල්ලෝ ලිංගිකත්වය ගැන පරිශීලනය කරන්න හොයන්නේ ගැන එක්ස්පීරියන්ස් කරන්න ගන්නවා. ඒත් එක්ක මේගොල්ලෝ දේවල් බෙදා ගන්නවා. තමන්ගේ ඩිස්ටන්ස් එක වැඩි හින්දා මේ දෙන්න යෝජනා කර ගන්නවා. හරි අපි මේක අන්තර්ජාලය මෙතන පරිශීලක මාධ්‍යයක් ඔස්සේ ෆොටෝ මාරු කරගමු කියලා. මිනිස්සු ලිංගිකත්වය ෂෙයා කරගන්න එක නැත්නම් ඒ ගැන කුතුහලයෙන් ඒ ගැන හොයාගන්න උත්සාහ කරන එක සාමාන්‍යයි. හැබැයි ඒක යොදා ගන්න විදිහ, ඒකලෝගේ අහිංසක විදිහ සමහරවිට ඒක පාවිච්චි කරන කෙනාම වෙන්න පුළුවන්. නැත්නම් වෙනස් මාධ්‍යයක් කෙනෙක් වෙන්න පුළුවන්. මේක යොදා ගන්න ආකාරය අනුව හානියක් වෙන්න පුළුවන්. හැබැයි අපි බලමු මේ අන්තර්ජාලය සහ පරිශීලක ආරක්ෂාව කියන ඇතුලේ මාතෘකාව ඇතුළත ඇයි මම මේක ගේන්නේ? ලංකාවේ ගොඩාක් වෙලාවට අපි කතා කරද්දි මේ මාතෘකාවේදී ගොඩාක්ම කතා වෙන්නේ අන්තර්ජාලයේ ඔස්සේ සිදුවෙච්ච අපචාර ගැන. එතකොට මම කියපු මේ කාරණේ ඇතුළතදී අර අසරණ වෙච්ච අහිංසක තරුණියන්ව බේර ගන්න තියෙන ක්‍රමවේදය මොකද්ද? මම යෝජනා කරනවා වෙනදාටත් වඩා අපි ඇයි තවමත් මේ ලිංගිකත්වය කියන කාරණේ හම්බෝ ලිංගිකත්වය කතා කරන්න හොඳ නැහැ. ඕවා ලොකු කතා. අපේ හාමුදුරුවෝ පවා විරුද්ධ වෙනවා. මේවට විරුද්ධ වෙන්න එපා මෙච්චර දේවල් තියෙද්දි. ඒව ඕපන් කතා කරන්න. ළමයින්ව දැනුවත් කරන්න. අපේ රටේ අර කිව්වත් වගේ අපිට අඩුම දේ අවයානස් එක. අපි ඒක නැති නිසා තමයි ළමයා ඒ දේ කරන්න පිළිවෙන්නේ. ඒ විතරක් නෙමේ හරියාකාර දැනුවත් වීමක් තිබ්බනම් අරක තර්ජනයට ලක් වෙන්නේ නැහැ. ඊළඟ කාරණේ අන්තර්ජාලයේ පරිශීලකයාට මීළඟට වෙන්න පුළුවන් දේ මොකද්ද? හෙලෝ මම මේ කතා කරන්නේ ඔයා රුපියල් 5000ක් දිනලා තියෙනවා කියලා දැනුවත් කරන්න. ඔයාට 5000 දෙන්න පුළුවන් මගේ account එකට රුපියල් 20000ක් දැම්මොත් එහෙම. ඔන්න ඔය වගේ බොරු කතාවක් කියලා දෙවන අධියරේදී ඔයාට ලක්ෂයක තෑග්ගකුත් හම්බ වෙනවා. අපේ අහිංසක මිනිස්සු ගිහිල්ලා අර account එකට රුපියල් 5000 දානවා. ආයෙ හම්බෙන්නේ නැහැ. ඊළඟ දෙවනි අධියරේ කියලා 20000කුත් දානවා. හම්බෙන ලක්ෂ 10ක්වත් නැහැ. ඔය වගේ අනන්ත අප්‍රමාණ අම්මලා තාත්තලා මේ රටේ සල්ලි නාස්ති කරනවා. ඇයි? අවයානස් එක නැති හිම. ලංකාවේ පොලිසියක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි ලංකාව දැනුවත් කරන මාධ්‍ය ජාලා තියෙනවා. අද වෙද්දී ඔය ඔක්කොම අවයානස් එකත් ඇතුලේ පත්‍ර ටික තියෙනවා, ගුවන් විදුලි තියෙනවා. මේවයින් පණිවිඩ කොච්චර කිව්වත් අපේ මිනිස්සු තාමත් ගිහලා බැංකුවේ තැන්පත් කරනවා නම් තාමත් අපේ පොඩි උන් ටික මේ තියෙන මේ පින්තූර වල ආරක්ෂාවකින් තොරව ෂෙයා කර ගන්නවා නම් මේවට විසඳුමක් හොයන්න අපි මොකද්ද කරන්න ඕනේ? මම කියනවා මුලට කතා කරමු. පාසලෙන් පටන් අරගෙන හැම ළමයෙක්වම දැනුවත් කරමු. ඒ විතරක් නෙමෙයි මාධ්‍යවලටත් මීට වැඩිය ලොකු වගකීමක් තියෙනවා. ඒ වගකීම ඉටු කරන්න අද අපි 6 දෙනෙක් ඇවිල්ලා තිනවා මිනිස්සු දැනුවත් කරන්න. ස්තුතියි. සමහර විට ආදරණීය අම්මේ තාත්තේ ඔබ ඔබේ දරුවා අතට එහෙම නැත්නම් තාම පාසල් වයසේ ඉන්න ඔබේ පුංචි දුව පුතා අතට ෆෝන් එක දෙන්නේ සමහර විට ඒ ඔස්සේ ඔවුන් තමන්ගේ දැනුම අවබෝධය වැඩි කරගනී කියන ඒ සමාජීය ආකල්පය මත වෙන්නට පුළුවන්. හැබැයි ඇත්තටම ඔවුන් ඒ ඔස්සේ මොනවාද කරන්නේ? ඔවුන් කාවද මේ ඩේටා යාළුවෝ කරගෙන ආශ්‍රය කරන්නේ? මොන වගේ ඩේටා සම්බන්ධතාවයක්ද ඔවුන් අතර තියෙන්නේ? අපි වර්තමානයේ වෙනකොට වැඩිහිටියෝ විදිහට විශේෂයෙන්ම තමන්ගේ දරුදැරියෝ ගැන අපි හොයලා බලන්න මොන කාරණාවක් තමයි අද අපි විශේෂයෙන්ම කතා කරන්නේ. මොකද අපි කොයිතරම් දුරට අපේ ෆෝන් එක මේක අපි දන්න අය විතරයි මේ ෆෝන් එක ඇතුලේ ඉන්නේ කියලා හිතුවත් ඇත්තටම අපි අන්තර්ජාලය තුළ කොයිතරම්නම් ආරක්ෂිතද, අපි පරිශීලකයෙක් විදිහට ආරක්ෂිතද කියන එක දෙතුන් සැරයක් නෙවෙයි ඊට වැඩි වාර ගණනක් අර පැතුම් කියපු විදිහට නිසි අවබෝධයෙන් යුතුවම සලකා බලන්නට අවශ්‍යයි. Like Patum said, actually there should be an educational system for children. And also, don't you think there should be an educational system about internet and user security to the adults as well? Because there's a question, now our generation, in the future we would understand how our kids would take different paths to maybe delete the history, maybe to move away from these things. We will find out that way. Fortunately, if we have the knowledge according to the advanced technology on that day. But right now, our parents doesn't know how to use, even though they know how to use the mobile phone, they don't know these tricks our kids do, which we actually do. That's the question. The awareness should actually go to the children and also to the parents as well.
So there won't be an issue. There won't be a gap between the generations. So to talk more about this topic, this is Navidu Lakshan. එයා ප්‍රසිද්ධ මොඩල් කෙනෙක්නේ. මට මේ අවස්ථාව ගන්න නම් මට මේ ෆීචර්ස් ටික පෙන්වන්න ඕනේ. එයා ගෑනු කෙනෙක්නේ. එහෙම කරන්න එකක් නැහැ. ඒක නිසා මම නිර්වත් ඡායාරූප ටික යවනවා. මේක හිතලුවක්වත් මම හිතලා කියපු දෙයක්වත් නෙමෙයි. අපි මේ පය ගහලා ඉන්න කේතුමති පුරය ඇතුලේ පසුගිය සතියේ වාර්තා වුණ ප්‍රවෘත්තියක්. අවුරුදු 19ක ශිෂ්‍යෙක් තමන්ගේ උපකාරක පන්තියේ ඉන්න තමන්ගේම යාළුවෝගේ වගේම තමන්ගේ උපකාරක පන්තිය අපේ වචනෙන් කියනවනම් කාඩ් මාක් කරන අක්කගේ පවා නිර්වත් ඡායාරූප ටික ලබා ගන්නවා. කොහොමද ලබා ගන්නේ? ව්‍යාජ ගිණුමක් භාවිතා කළා ප්‍රසිද්ධ මොඩල් කෙනෙක් විදියට පෙනී සිටලා. ඒ ඔස්සේ උන්ට තොරතුරු සම්ප්‍රේෂණය කළා. ඒ හරහා ඔයාට මේ අවස්ථාව ගන්න නම් මට නිර්වත් ඡායාරූප එවන්න කියලා නිර්වත් ඡායාරූප ටික ලබා ගන්නවා. ඇත්තටම ඒ වගේ තැනකින් නිර්වත් ඡායාරූප ටික යවන්න තරම් අපේ ලංකාවේ මිනිස්සුන්ගේ අන්තර්ජාල දැනුම මොන වගේ තැනකද තියෙන්නේ? අපි කතා කරගෙන යමු. අන්තර්ජාල සාක්ෂරතාවය ගැන කතා කරද්දී ලංකාවේ යම්කිසි මට්ටමකට අන්තර්ජාල සාක්ෂරතාවය තියෙනවා. හැබැයි අන්තර්ජාල අපරාධ පිළිබඳව අපි ඉසුරු කිව්වා වගේ සයිබර් අපරාධ පිළිබඳව අද වෙද්දි ලංකාව ඇතුලේ දැනුවත්භාවය කොයි වගේ තැනකද තියෙන්නේ? ඇත්තටම ඊටාම පහත් තැනක තියෙන්නේ. ඒක නිසා අපි අන්තර්ජාල අපරාධ සයිබර් අපරාධ පිළිබඳ දැනුවත් වෙමු. සයිබර් අපරාධ ගැන කතා කරද්දී අපිට කතා නොකරම ඉන්න බැරි අපරාධ ක්‍රමයක් තමයි ෆිෂින් කියන්නේ. ෆිෂින් කරද්දී ඊටාම සරලයි. ඔයාට මේක කළොත් මේ දේ හම්බ වෙනවා. ඔයා මේ ලින්ක් එක ක්ලික් කළොත් ඔයාට රුපියල් 10000ක් හම්බ වෙනවා. ඔයා මේ ලින්ක් එක ක්ලික් කළොත් ඔයාට ක්‍රීම් එකක් නොමිලේ හම්බ වෙනවා. ඒ වගේ ඊටාම සූක්ෂම දේවල් වලින් ඔබේම යහළුවෙක් වෙන්න පුළුවන්. නැත්නම් ඔබේම නෑදෑයෙක් වෙන්න පුළුවන්. ඔබට ලින්ක් එකක් එවනවා නම් ඒක ඕපන් කරන්න කලින් ඔබ එක්වරක් දෙවරක් නෙමෙයි ඔබ දහස් වතාවක් හිතන්න ඕනේ. මොකද ෆිෂින් කරලා ඔබේ පෞද්ගලික දත්ත හොරකම් කිරීම අද වෙදි ලෝක ඇතුලේ ඉතාම වේගෙන් ව්‍යාප්ත වෙන කාරණාවක්. ඒ වගේම ලසිත කිව්වා වගේ ලෝකෙට අන්තර්ජාලය එන්නේ USA වල මිලිටරි කරන උපක්‍රමයක් විදියට. එහෙම ආපු අන්තර්ජාලය ලෝකෙ පුරා වේගෙන් ප්‍රචලිත වෙද්දී අද වෙද්දී USA වල විතරක් මිලියන 53.35ක් වසරකට සයිබර් අපරාධ වලට ගොදුරු වෙනවා. එතකොට ඒ වගේ තැනකට අද වෙද්දි සයිබර් අපරාධ කියන එක දියත් වෙලා තියෙද්දි මැල්වෙයා එතනින් එහාට ගියාම සයිබර් ඇටැක් එතනින් එහාට ගියාම රැන්සම්වෙයා වගේ ඊටාම දරුණු තත්වයකට මේ වෙද්දි සයිබර් අපරාධ ගිහිල්ලා තියෙනවා. ඔබ දැනුවත් වෙන්න. ඔබට සයිබර් අපරාධයක් සිද්ධ වෙනවා වගේ දැනෙනවනම් ඔබ මුලින්ම පැමිණිලි කරන්න ඕනේ ඔබගේ ළඟම පොලිස් ස්ථානයට. එතනින් එහාට ගියාම ICTA තොරතුරු සංවේදන තාක්ෂණ ඒජන්සියට ඔබට පැමිණිලි කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. අපි හැමෝම දන්න පර්යේෂණ කරන සර්ට් එක ශ්‍රී ලංකා පරිගණක හදිසි ප්‍රතිචාර අංශයට ඔබට පැමිණිලි කරන්න පුළුවන්. අපි තවදුරටත් කතා කරමු. කොච්චර ප්‍රශ්න තිබ්බත් අන්තර්ජාලය ඔය කියන තරම් බිල්ලෙක් නෙමෙයි. ඇත්තටම අන්තර්ජාලයේ බිල්ලෙක්ද? අපි සාකච්ඡාවටදී කතා කරමු. බොහොම ස්තුතියි. Daily we get to know about these things, how people get their privacy breached, or maybe they share unwanted pictures of themselves and get caught by police. But at the end of the day, you would still talk to your girlfriend or boyfriend and say, no, maybe let's try it once. It's all right, I don't think it will happen to us. But don't you think there is a risk over there? And also, they talk about these things between themselves, and at the end of the day, if your phone is not working, if maybe your friends, maybe you can go and ask him to give it to a shop to work, maybe to repair it, but you would hesitate, right? But don't you think about the internet security and the security over there? That's the question we should ask, not just about how to repair your phone and losing whatever data in it that are very confidential that you would say, but think about the risk that you take daily. Because this is not just a journey where you end right now. It's a journey that you have to live forever till you take your last breath. Until then, make sure you know what you're doing and make sure you prevent yourself from going aboard like this. මම මේ වැඩසටහන පුරාවට නැවත මතක් කරා වගේ අපි ඉන්නේ ඩිජිටල් ලෝකයක අන්තර්ජාලය අපේ ජීවිතේ කොටසක් කරගත්ත යුගයක. හැබැයි අමතක කරන්න එපා අපි ඉන්නේ අපිට හොරෙන්ම අපේ පෞද්ගලික දත්ත
හොරකම් කරගන්න අන්තර්ජාල යුගයක කියන එක අපි සිහි තබා ගන්න ඕනේ. බොහොම ස්තුතියි නවිදු ඇතුළු මේ කතිකයින් 6 දෙනා මේ කතික වටේදී අපිට ඉදිරිපත් කරපු කරුණු වලට අපි සංවාද වටේට යමු වෙනවා. ඊට කලින් කෙටි විරාමයක් ලබාගෙන. You're back with Charana TV Seethala Eethala. So in our speakers round, we were talking about the topic internet and user security. So now we are back with the discussion round. So we have 6 speakers and we have so many questions over here. So to start off, let me ask you all a small question. Now we do have relationships. We see relationships between girlfriend and a boyfriend. But at the end of the day, you can't guarantee that relationship exists forever. At a certain time period, you would lose that relationship. But they never think about the security of maybe sending like we talked about, sending a nude to someone else. So how can we address this situation right now in the country? විශේෂයෙන්ම අපිට අද කාන්තා නියෝජනයකුත් ඉන්න නිසා මම කැමති මේ ප්‍රශ්නට මුලින්ම උත්තරේ සදලිගේ පැත්තෙන් ගෙනවන. අද වැඩසටහනේ පිරිනමයි 5ක් එක්ක අන්තර්ජාලය ගැන කතා කරන එකම ගැහැණු ළමයි මම. ඉතින් මම හිතුවා ගැහැණු ළමයින්ට කතා කරලා ඉන්න. සයිබර් ත්‍රෙට් එකක් නැත්නම් ඔයාලට වෙනවා නම් මොනවා හරි කාගේ හරි තර්ජනයක් මේ අන්තර්ජාලය හරහා ඔබ එක වහන් ඉන්න හොඳ නැහැ. ගැහැණු ළමයෙක් වේවා කවුරු වුණත් අපි මේක ලෝකෙට ඉදිරිපත් කරන්න ඕන. සමාජයෙන් ගැරහුම් වෙයි, තමන්ගේ අපකීර්තියටපත් වෙයි නම් මේ දේවල් ගැන හිතන්න එපා. අපි තව කෙනෙක්ගේ ජීවිතයක් ආරක්ෂා කරන්න ඔබට ප්‍රශ්නයක් තියෙනම් කතා කරන්න ඕන තරම් තැන් තියෙනවා. CID එකේ තියෙනවා අලුතෙන්ම ආරම්භ කරලා තියෙනවා කම්පියුටර් ක්‍රයිම් ඉන්වෙස්ටිගේෂන් ඩිවිෂන් එකක් අපිට කතා කරන්න පුළුවන්. ඔබ යහළුවෙක්ට කියන්න, ඒ වගේම සර්ට් ආයතනයේ තියෙනවා මේ වගේ තැන් වලට කතා කරන්න පුළුවන්. ඉතින් ගැහැණු දරුවෙක්ට, ගැහැණු ළමයෙක්ට, තරුණියක්ට මේ අන්තර්ජාලය හරහා අපි ආදරය කරන කෙනා හෝ තව කාලෙකදී අපිත් එක්ක ඉඳී කියලා කියන්න බෑනේ. ලව් එපෑස් වගේ දේවල් ඔය අන්තර්ජාලයත් එක්කනේ පටන් ගත්තේ ගොඩක් දුරට. අද තියෙන්නේ ගැහැණු දරුවන්ට ගොඩක් ඩේටා කනෙක්ෂන් එකත් එක්ක තියෙන බැඳීම්නේ. අන්නේ ඒ අතර ඔබට මතක් කරනවා මේ 5 දෙනාත් එක්ක ඉන්න එකම තරුණිය විදියට ඔබට තියෙනවා නම් මොනවා හරි මේ සයිබර් එක ඇතුළේ නැත්නම් අන්තර්ජාලය හරහා ත්‍රෙට් එකක් ඔබ කතා කරන්න, ඔබේ හඬ අවදි කරන්න. එතකොට පුළුවන් ඔබට මේ පරිශීලක ආරක්ෂාව රැක ගන්න. මට තියෙන එකට වෙනස් අදහසක්. ඒ කියන්නේ දැන් අපිට සර්ට් එකට හරි අපිට පොලිසියට හරි අපිට කොතනටද හරි යන්න සිද්ධ වෙන්නේ අපි අතින් මේ ප්‍රශ්නේ වුණොත්. ඒක වෙන්න කලින් අර අපි කතා කරපු අවයානස් කියන එක තියෙනවනේ. ඒ කියන්නේ අපි මොකක් හරි නිර්වත් ඡායාරූපයක් හරි මොකක් හරි යවන්න කලින් අපි දැනුවත් වෙලා ඉන්නවනම් මේක යවුවොත් මෙහෙම ප්‍රශ්නයක් ඇති වෙයි, මෙහෙම වෙන්න පුළුවන්, මේ විදියට සයිබර් අපරාධ වෙනවා කියලා. ඒ දැනුවත්කරණය අපි ඇතුලේ තියෙනවනම් අපි ඒකෙන් අවයා වෙනවනම් ඔය ප්‍රශ්න කිසි එකක් නැහැ. ඒක නිසා අපිට ගන්න තියෙන හොඳම විසඳුම මට දකින්නේ අවයානස් එක. අතන ප්‍රශ්නයක් තියෙනවා. ඔය හියුමන් ෆැක්ටර් එක කියන එක උතනදී අතෑරෙනවානේ. අපි අපේ හියුමන් නේචර් එක. හරි අපි කොච්චර කිව්වත් ඊළඟට එන ළමයි පහ ඊළඟ ජෙනරේෂන් උත් අනිවාර්යෙන් නූඩ් සේවාගනි. හරිද? ඒක කරා. ඒකේ අර මං කිව්වේ එක්ස්ප්ලෝර් කරනවා මිනිස්සු. ඒක ඇවිල්ලා අපේ හියුමන් නේචර් එක. එතකොට අපි කරන්න ඕන දේ තමයි මේක අර කිව්වාගේ එකක් අපි ඒක වා කිව්වාගේ ප්‍රිවෙන්ට් කරන එක හොඳයි. අනිත් එක තමයි මේක අපි කරන විදිය දැන් ඒක කරන එක නවත්තන්න නෑනේ. ඔබ්වියස් නේ. එහෙනම් ආරක්ෂිතව කරන්න. ඉස්සර අයියා කිව්වා වගේ. මේ ඉස්සර කිව්වා ආරක්ෂිතව කරන්න. මොකද ප්‍රයිවසි එක තියාගන්න. හරිද? ඔව් මට ප්‍රශ්නයක් තියෙනවා. කොහොමද දැන් නිවුඩ් එකක් යවනවා නම් ඒක ආරක්ෂිතව යවන්න මට විදියක් කියන්න. දැන් එතනදී ප්‍රශ්නයක් ආයෙත් එනවා. දැන් අපි මම පොඩ්ඩක් ඒකට අදහසක් දෙක්කොන්න නේද? දැන් හිතපු විදියට දැන් රිලේෂන්ෂිප් එකක් ඇතුලේ අපි දැන් ඒ කතාව ආපු නිසා අපි කතා කරමුකෝ. දැන් නිවුඩ් එකක් යවන තැනට ඉන්ටර්නෙට් එක හරහා ඒ රිලේෂන්ෂිප් එක පත් වෙනවා නම් මම දකින විදියට එතන රිලේෂන්ෂිප් එකක් නැහැ. හරිද? මොකද දැන් අපි ඉස්සර අපි සාහිත්‍යයෙන් කතා කරොත් කියනවානේ ප්‍රේමකීර්ති ඇල්විස් එක තැනක කියලා තියෙනවා යමෙක් යම් කාන්තාවක් දැස සරාගියසින් බලයිද එකෙල්ලේම ඇය වූවා සිතින් රමණය කරයි කියන එක. එතකොට මිනිහෙට තවත් කෙනෙක් ගැන හිතන දේ අපිට නවත්තන්න බෑ. ඒක ඔබ්වියස්. හැබැයි රිලේෂන්ෂිප් එකක් විශ්වාසයක් මත ඇති වෙන සම්බන්ධතාවයක ඒ ආදරේ දලුලාන්න හරි ආදරේ වැඩි වෙන්න හරි තවත් එයාගේ ඡායාරූපයක් අරගෙන ළඟ තියාගන්නවා කියන එක ඇතුලේ තියෙන සම්බන්ධය මොකද්ද? එතන ප්‍රශ්නයක් තියෙනවා. ඒතකොට මම දකින්න විදියට අර පැතුම් කියාගෙන ආපු කතාවක තමයි අපි කොච්චරත් අන්තර්ජාලය ඇතුලේ ඒක හිර කරන්න හැදුවට ඔක නවත්තන්න වෙන්නේ නැහැ. ඊළඟ පරම්පරාව වෙන මොකක් හරි විදියකින් ඕක කරන්න උත්සාහ කරයි. හැබැයි අර නවිදු කිව්ව කතාවත් ඒකට සම්බන්ධ වෙනවා.
affair එකක් ඇතුලේදී ෆොටෝ එකක් යවන එක දැන් වෙනකොට කොමන් දෙයක් වෙලා තියෙන්නේ. අන්නේ කොමන් වෙච්ච දේ තමයි නැති කරන්න ඕනේ. ඒ කියන concept එක නැති කරගන්න මේ ප්‍රශ්නේ උත්තරයක් හම්බෙයි කියන එක තමයි මගේ idea එක. ඔතෙන්ටම මට එකතු කරන්න දැන් ඔය කතා ඇහෙද්දි මට මතක් වුණු දෙයක් තමයි දැන් අපිට දැන් හිතන්නකෝ මේ කියන්නේ ලව් රිලේෂන්ෂිප් එකක් ඒවා නැත්නම් වෙන මොකක් හරි රිලේෂන්ෂිප් එකක් ඒවා සමාජ මාධ්‍ය පාවිච්චි කරලා වෙන මොන හරි account එකක FB වේවා ඕන එකකින් අපිට දැන් දීලා තියෙනනේ බ්ලොක් කරන්න ඔප්ෂන් එක දීලා තියෙනවානේ. කියන්නේ අපිට කවුරු හරි කෙනෙක්ගෙන් බලපෑමක් තියෙනවා නම් විශේෂයෙන් කාන්තාවන්ට කවුරු හරි බලපෑමක් තියෙනවා නම් බ්ලොක් කරලා දාන්න පුළුවන්. ඒතකොට සමහර විට ඒ වෙලේට හිතන දේ තමයි අනේ මෙයා පවුනේ මම බ්ලොක් කරොත් මොනා හිතයිද මෙච්චර කල් මේ සම්බන්ධය තිබ්බනේ බ්ලොක් කරන එක හරි නෑ නේද? ඒ වගේ හිතන්නේ නැතුව බ්ලොක් කියන එක නෑ. අර අයියා කිව්වා වගේ ඔප්ෂන් එක අපිට දීලා තියෙනවා. බ්ලොක් කරන්න ඔප්ෂන් එක දීලා තියෙනවා. අපිට ඒක අපි පර්සනලි ෂෙයා කරගත්ත ෆොටෝස් ඩවුන්ලෝඩ් කරලා ෆෝන් එකේ තියෙනවා. ඔව් මම කියන්නේ කියන්නේ ඇති වෙන්න කලින් එහෙම. කියන්නේ දැන් මේ වෙනකම් වෙලා තියෙන දේවල් අපිට වළක්වන්න බෑ. මං කියන්නේ අනාගතේ හැඟීම් සහ නෝනින් වැඩ කරන කියන එක දෙකක්. සාමාන්‍යයෙන් ගෑන් ළමෙක්ට වේවා පිළ ළමෙක්ට වේවා හැඟීම් එකක් නෝනින් වැඩ කරන එක එකක්. ඉතින් සම්බන්ධයන් තියාගත්තත් මේ අන්තර්ජාල සම්බන්ධ තුල නෝනින් වැඩ කරන්නට ඕන. ඒක ගැහැණු ළමයි වේවා පිරිමි ළමයි වේවා දෙකම අපි සම්බන්ධව තියාගන්න කටයුතු කරන්නට ඕන. මගේ බීජයට තමයි ඇත්තටම අපි එතන ප්‍රතිකාර කරන්න ඕනේ කියන්නේ අපි මේ තව පොඩි ගැටලුවක් තියෙනවා. දැන් ඔබ අපි සියලු දෙනා මගදී යන ගමන් එකතු වෙලා අයිස්ක්‍රීම් එකක් කන ෆොටෝ එකක් කවුරු හරි කොහේ හරි දාලා දෙපොත් අපිට ගැටලුවක් නැහැනේ. හැබැයි ලිංගිකත්වයේ මගින් උපදින මනුස්සයා තමන්ගේ ලිංගිකත්වයට අදාළ ඡායාරූපයක් පළ කිරීම සම්බන්ධයෙන් අපි හෙන අවධානයක් යොමු කරනවා. ඒක ලිංගිකත්වය ඒක සාමාන්‍යයි. තමන්ගේ පෙම්වතා, බිරිඳ, සැමියා මොනෑම ආකාරයක හරි තියෙන රිලේෂන්ෂිප් එකක් තුළදී තමන්ට අවශ්‍යතාවයක් සන්තුෂ්ත කරගන්න ඒක යවනවා. හැබැයි මෙතනදී අවශ්‍යතාවය තියෙන්නේ පාරිභෝගිකයෙක් වශයෙන් මම මේ පාවිච්චි කරනවා නම් මට ලැබෙන ආරක්ෂාව සම්බන්ධයෙන්. මේක 1962 ජෝන් එෆ් කෙනඩි කියනවා පාරිභෝගික අයිතිවාසිකම් යටතේ ආරක්ෂා වීම, තොරතුරු දැන ගැනීම, සවන් යොමු කරවා ගැනීම සහ තෝරා ගැනීම අයිතිය. අපිට අයිතියක් තියෙන්න ඕන අපගේ පෞද්ගලිකත්වයට ගැළපෙන සමාජ මාධ්‍යයක් තෝරා ගන්න. අපිට අවශ්‍ය ආරක්ෂාව ලබා ගන්න. අපිට අවශ්‍ය සවන් යොමු කරවා ගැනීම. මූලික දේ ඒකයි. ලිංගිකත්වයට වැඩිය ආරක්ෂාව සම්බන්ධයෙන් සැලකිලිමත් වීම යෝග්‍යයි කියලා හිතනවා. සමාජ මාධ්‍ය කියන තැනින් ආපු නිසා මම මේ වගේ ප්‍රශ්නයක් අහන්න හිතුවා. දැන් අපි තරුණයෝ විදිහට අපි දකින්න දෙයක් තමයි ගොඩක් වෙලාවට සමාජ මාධ්‍ය කියන්නේ අපේ ජීවිතේ කොටසක් කරගෙන ඉවරයි. අපි අපේ හැමදේම එදිනදා ජීවිතේ උදේ පටන් ගත්ත දවස් තැන ඉඳලා ඉවර වෙන තැන වෙනකම් අපි හැමදේම මේ ෂෙයා කරනවා. ඩේස් රිවිව් එකක් දෙනවා සෝෂල් මීඩියා තුල. කොයිතරම් දුරට අපේ ජීවිතවලට නැවත පෙරලා ත්‍රෙට් එකක් එන්න පුළුවන්ද මේ තුලින් අපේ පෞද්ගලිකත්වයේ අපේ බැංකු ගිණුමේ දත්ත පවා අපි ෂෙයා කරන තැන් සමහර ලාවලට දකින්න සෝෂල් මීඩියා හරහා. දැන් එතනදී මට කියන්න තියෙන දේ තමයි දැන් සමහරලාට දැන් ඔය ස්පයිවෙයා ඔය මැල්වෙයා කියන දේවල් වලින් එන්නේ ගොඩක් වෙලාවට දැන් අර කිව්වා වගේ අයියා කිව්වා වගේ ලින්ක් එකක් ක්ලික් කරන්න මේක ක්ලික් කරාට පස්සේ ඔබට iPhone එකක් හම්බ වෙනවා ඊට පස්සේ ලක්ෂ 30ක් ලක්ෂ 50ක් ඇදිලා තියෙනවා 5000ක් දාන්න ඔය ඕවා Facebook කරහා account හරහා ඕවා එන දේනේ එතකොට දැන් කියන්නේ අපිට අවබෝධයක් සහ කියන්නේ පොදුවේ මිනිස්සුන්ට අවබෝධයක් තියෙන්න ඕනේ අපි දැන් අපිට කාට හරි කෙනෙක්ට සල්ලි දාන්න මොන කියනකො අපේ account එකට එතකොට අපිට account number එක විතරක් තිබ්බහම අපි අපේ කාඩ් ඩීටේල්ස් දෙන්න ඕනේ නැහැ. ගොඩක් වෙලාවට ඔය කරන්නේ කාඩ් ඩීටේල්ස් පවා ඉල්ලන. කියන්නේ අපේ තියෙන රහස් අංක, පින් නම්බර්ස් ඕවා ඉල්ලනවානේ. ඒතර මිනිස්සු විදිහට අපිට අවබෝධයක් තියෙන්න ඕනේ. සල්ලි දාන්න ඕන නම් කාට හරි account number එක ප්‍රමාණවත්. අපි කාඩ් ඩීටේල්ස් දෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ අර කතා වෙන හැම දෙයකම හරය වෙන්නේ මිනිස්සුන්ටත් යම් අවබෝධයක් තියෙන්න ඕනේ මේ දේවල් ගැන. ඒතර අපෙන් දෙන ඉන්ෆ්ලුවන්ස් එක නිසා අපෙනුත් යම් කිසි දෙයක් දෙන නිසා තමයි අපේ ආරක්ෂාව ওই විදිහට තර්ජනයට ලක් වෙලා තියෙන්නේ. දැන් ප්‍රශ්නයක් තියෙනවා දැන් අපි ඔය දැන් සිදුවීමක් වුණාට පස්සේ අපි අයිතිවාසිකම් ගැන කතා කරනවා අපි මේ දේවල් දැනගන්නවා කියලා කල්පනා කරනවා. ඒත් දැන් හිතන්න දෙයක් සිදු වුණාට පස්සේ අපි සියලු දෙනාම මිනිස්සු. එතකොට අපි ඊළඟට රියැක්ට් කරන විදිය අපි ගිහිල්ලා දැන් ගෑල් ළමෙක් පා වුණත් අපි හිතමු මොකක් හරි අපි උදාහරණයකට නූඩයක් හරි මොකක් හරි තරජනයක් ලක් වෙනවා ඒ පුද්ගලයා. ඒ ගෑල් ළමයා පසුබට වෙන්නේ නැද්ද ඒ කරන දේ? ඒ කියන්නේ ගිහිල්ලා රිපෝට් කරන්න පසුබට වෙනවා. ඒතර ඒක එන්ඩ් අප් වෙන්නේ අර කිව්වා වගේ සමාජ මාධ්‍ය හරහා ඕක සම්දෝලනය වෙලා කට්ටියට යවලා මෙයා ෂෙයා කරලා එහෙම එන්ඩ් අප් වෙන්නේ. ඒතර අපි කොහොමද මෙයා ඒ යම් පුද්ගල ඒ ගෑල් ළමයාගේ ප්‍රයිවසි එක අපි දන්නවා ප්‍රයිවසි එක මේ වෙද්දි බිඳිලා තියෙන නමුත් එහෙමයි කියලා ගෑල් ළමයි ඒ හැඟීම් වලට යටපත් කර හැඟීම් වලට හානි නොකර අපි කොහොමද මේ ගෑල් ළමයෙක් හෝ පුද්ගලෙක් පිරිමි ළමයෙක් වෙන්න පුළුවන්. අපි කොහොමද මේකට උත්තරයක් දෙන්නේ ඊළඟ ප්‍රශ්නේ? ඒක මට හිතන විදිහට නම් දැන් මෙහෙමයි සාපේක්ෂයි. දැන් මට දෙන්න දේ නම් අපි සෝෂල් මීඩියා කියන එක ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ. විශේෂයෙන්ම දැන් ඉන්න බහුතරයක් තරුණ ළමයි. ඒගොල්ලෝ ගොඩක්ම ඒක පාවිච්චි කරන අවධානය ගන්න.
ඒගොල්ලෝ හරි ආසයි ඇටෙන්ෂන් එකට. ඒ ඇටෙන්ෂන් එක ගන්න පුළුවන් හැමදේම ඒගොල්ලෝ කරන්න උත්සාහ කරනවානේ. ඒ හැමදේම කරන එකේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඇටෙන්ෂන් එක ගන්න නිවුස් ටිකක් යවනවා කියන තැනට එන එක තමයි ප්‍රශ්නේ. එයාට ඇටෙන්ෂන් එක ගන්න වෙන ගුණක් දේවල් කරන්න පුළුවන්. යාළුවොත් එක්ක අපි එළියට ගිහිල්ලා උනත් අපි සාමාන්‍යයෙන් ගිහිල්ලා වඩේ කඩේකින් වඩයක් කාලා ප්ලේන් ටිකක් බොන එක අපි ෆොටෝ එකක් ගහලා දාන්නේ නැහනේ. හැබැයි අපි කොහොම හරි එකතු වෙලා KFC එකකින් ගිහිල්ලා කයවලා එතන ෆොටෝ එකක් අපි දානවානේ. ඒතර අපි හදාගෙන තියෙනවා නිකන් පබ්ලිසිටි එකක්. අපිට ෆෑන් බේස් එකක් ඉන්නවා. නිකන් සෝෂල් මීඩියා ඇතුලේ අපි ජීවත් වෙන්නේ වෙනම ලෝකෙක. එතකොට අපි සෝෂල් මීඩියා ඇතුලේ ජීවත් වෙන්නේ නැතුව අපේ ජීවිතය ඇතුලේ එක පැත්තක් විතර සෝෂල් මීඩියා කරගත්තා නම් මට හිතෙනවා ওই ප්‍රශ්නේ එන එකකුත් නැහැ. අර කිව් අනිත් කතන්දරය තමයි දැන් සාමාන්‍යයෙන් එහෙම ප්‍රශ්නයක් එළියට ආවට පස්සේ කාන්තාවක් විදිහට තරුණියක් විදිහට එයා බය වෙනවා. එයාගේ ඇටෙන්ෂන් එක. මොකද හැබැයි එයා හිතපු නැති තරම ඇටෙන්ෂන් එකක් එයාට හම්බෙලා තියෙනවා. අපි අර මාකටිං වලදීත් කියනවානේ. ඒක පොසිටිව් මේ මාකටිං වගේම තමයි නෙගටිව් මාකටිං. එතකොට එයා කරලා බලාපොරොත්තු වෙච්ච දේ එයාට වෙන විදියකින් වෙලා තියෙනවා. කොහොම හරි එයාගේ මාකටිං සයිඩ් එක වෙලා තියෙනවා. එයාට ඕනේ කරන අවධානය හම්බෙලා තියෙනවා. පොඩි දෙයක් කියන්න. දැන් අපිත් එක්ක අපේ බලාගෙන ඉන්න ප්‍රේක්ෂක ජනතාව හිතයි ඔය වගේ සිදුවීමකට මුහුණ දුන්නාම මේගොල්ලෝ අපි ගැන මෙහෙමද හිතන් ඉන්නේ කියලා. එහෙනම් ඇත්තටම ඔය වගේ සිද්ධියක් වුණාම මේක එහෙනම් මෙන්ටල් ට්‍රෝමා එකක්. ඉසුරුත් එක්ක වෙයි අපි වෛද්‍ය විද්‍යානුකූලව මේක ගැන කතා කරොත් ඒ මෙන්ටල් ට්‍රෝමා එක එයාට ලයිෆ් ස්පෑන් එයාගේ ජීවිත කාලය තියෙනකන් ලයිෆ් ස්පෑන් එකේ මෙයාට බාධා කරනවා. ජීවිතේට ප්‍රශ්නයක් කරනවා. හැබැයි ඕක තව කාලයකදී ඔබ දක්වන ලංකාවේ පහුගිය කාලෙක ප්‍රසිද්ධ නිලියක් පවා යම් කිසි වැඩසටහනකදී ඒක ප්‍රකාශ කරනවා. අපිට කරන්න පුළුවන් එකම දේ අපි හියුමන් කියන ෆැක්ටර් එකට එන්න ආයි. මිනිස්සුන්ට ඒ වගේ වැරදීම් වෙන්න පුළුවන්. අනිවාර්යයෙන් මිනිස්සු කියන්නේ මිස්ටේක් කරන කට්ටිය. එතකොට අපි කරන්න ඕන දේ තමයි අනිවාර්යෙන් ඔබව 150ක් මිනිස්සු දාලා යයි. ඔබ ළඟ ඉන්න 150ත් එක්ක ඉන්න. ඔබට ඒ වගේ වැරද්දක් වුණා නම් අපි ඔබට චෝදනා කරනව නෙමෙයි. මෙතන මෙච්චරලා ඔබට පැහැදිලි කරේ ඒ වැරද්ද කරන්න එපා කියන එක. වැරද්දක් නෙමෙයි ඔබ ඒ කරන දේ පරිස්සමට කරන්න කිව්වා. ඒක කරන්න නැතුව ඉන්න කිව්වා. ඒ වගේ ලොකු කතාවක් මෙතන කිව්වේ. එහෙම නැතුව ඔබව තලා පෙලන්න අපි උත්සාහ කරා නෙමෙයි. එහෙම කෙනෙක් නම්. නේද? අපි තව අදහස් එකතු කරමු. ඒ ප්‍රශ්නෙට මේ තව දිගුවක් විදියට උත්තරයක් දුන්නොත් එහෙම දැන් මේ මතු කරපු ප්‍රශ්නේ තමයි කාන්තාවන්ට මේ ප්‍රශ්නේ වුණාට පස්සේ ඒකට පිළියමක් ගන්න කාන්තාව බය වෙනවා. මේකත් හරියට අර මේ Tamanට AIDS තියෙනවද කියලා චෙක් කරගන්න බයයිනේ. හැබැයි එහෙම චෙක් කරගන්න ගියා කියලා කවදාවත් ඔයාගේ ප්‍රයිවසි එකට හානි වෙන්නේ නැහැ. ඒ වගේ තමයි මේ වගේ ප්‍රශ්න වාර්තා කරන්න ගියා කියලා පොලිස් ස්ථානයෙන් හෝ වේවා සර්ට් එකට හෝ වේවා වාර්තා කළා කියලා කිසිම අවස්ථාවක එහෙම වාර්තා කරන්න යන තැනදී ඔයාගේ ප්‍රයිවසි එකට හානි වෙන්නේ නැහැ. ඒක නිසා ඔයා බය නැතුව ඔයාට ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක හංගගෙන මානසික පීඩනයකින් ડિප්‍රෙෂන් වෙනකම්ම ඉන්නේ නැතුව ඔයා බය නැතුව ගිහලා ඒක වාර්තා කරන්න. ඔයාට ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයා බය නැතුව කම්ප්ලේන් කරන්න. එහෙම කම්ප්ලේන් කරන තැන තමයි ඔයාලට විසඳුම් හම්බෙන්නේ. සමහරට මුල් අවස්ථාවේදී මේක අන්තර්ජාලයෙන් ඉවත් කරගන්න පුළුවන්. නම් අපි කොච්චර මේ ගැන කතා කරත් ප්‍රශ්නේ අපේ වෙනකම් අපි දෙන උත්තර දාර්ශනික වෙන්නේ නැහැ. අපි අපේ නෙවෙනකම් ප්‍රශ්නේ දාර්ශනික උත්තර දෙනවා. හැබැයි දැන් මට නම් ප්‍රශ්නේ තියෙන්නේ මට නම් මේ වගේ සයිබර් ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙන්නේ මගේ පින්තූර නම් මේ සමාජ ජාලවල යන්නේ මට ඒක ඒ වෙලාවෙත් ඇති වෙන හැඟීම ඒ ප්‍රශ්නෙට මුහුණ දීලම තමයි බලා ගන්න ඕන. ඒකයි ඒකෙන් මේ පරිබාහිර කාරණාවක් එකතු කරනවා. ඒ කියන්නේ අපි තවදුරටත් කතා කර යුතු දෙයක් මේ අන්තර්ජාල පරිශීලකයන් ගැන කතා කරද්දී. දැන් අපි කතා කරේ සමාජීය වටපිටාව ගැනනේ. එතනින් පොඩ්ඩක් එහාට ගියොත් අපේ පෞද්ගලික දත්ත කියන එක තවදුරටත් හොරකම් වෙන්න පුළුවන් දෙයක් තමයි මැල්වෙයා ස්පයිවෙයා වගේ දේවල්. එතකොට දැන් අපි කතා කරමු මේ සමාජීය කැලෙන් පොඩ්ඩක් එහාට ගිහලා ටෙක්නිකල් කැලලට આવොත් අපේ PC එක ඇතුලේ තියෙන පරිශීලක දත්ත. ඒ කියන්නේ අපිට අවශ්‍ය කරන අපේම දත්ත ටික අපිට මේ ඕනම කරන වටිනම දත්ත ටිකත් අපෙන් හොරකම් කරගන්න පුළුවන්. ඒක නිසා ඒවට පිළියම් විදියට දත්ත කියන්නේ මොනවද කියලා මිනිස්සු බලනෝනේ මොනවද? ඒ කියන්නේ ඔයාගේ passport details, identity එතනින් එහාට ගියාම ඔයාට ඕන කරන presentations, ඔයාට ඕන කරන data, ඔයාගේ lectures, ඔයාගේ ඕනම දෙයක්, ඔයාගේ ඕනම දත්තයක් හොරගම් කරන්න පුළුවන්. ඒවට පිළියම් විදියට අපිට firewall එකක් දාගන්න පුළුවන්, antivirus software එකක් දාගන්න පුළුවන්. ඒ වගේ පිළියම් වලටත් යොමු වෙන්න. ඔයාට කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. ඒ දේවල් ටික කරන්න පුළුවන් තරම් අවයා වෙන්න. අන්තර්ජාලයෙන් අපිට ගොඩක් ප්‍රයෝජන තියෙනවා වගේම තමයි අපි එහි පරිශීලකයෙක් විදිහට කොයිතරම්නම් දැනුමකින් අවබෝධයකින් යුතුව පෙර සූදානමකින් යුතුව අන්තර්ජාලය භාවිතා කරන්නට අවශ්‍යයිද කියන කරුණ මේ කතිකයින් 6 දෙනා අද ඔබට බොහොම පැහැදිලිව ඉදිරිපත් කරා. අපි යොමු වෙන සූදානම් වෙන්නේ මේ කතිකයින් 6 දෙනාගේ අවසාන නිගමනයන් 6ත් එක්ක. මාස කිහිපයකට පෙර Facebook සමාගමේ අයිතිකරු මාර්ක් සකර්බර්ග්ගෙන් සෙනෙට් සභික ඩින් ඩර්බන් අහනවා ඔබ කැමතිද ඔබගේ ඊයේ දින රැඳී සිටිය ආයතනය පිළිබඳව පැහැදිලි කරන්න. ඔබ පණිවිඩය ආපු මිතුරන් ගැන කියන්න. ඔහු කියනවා නැහැ. නමුත් ඔබ දන්නවාද ඔබගෙත් මගෙත් මේ සියලු තොරතුරු වර්තමානයේ මේ අලෙවි කරන කටයුතු සඳහා ඉතා ඉහළින් භාවිතා වෙනවද? මේ සමාජ මාධ්‍ය භාවිතය තුළ අන්තර්ජාල භාවිතය තුළ අපි ඇත්තටම ආරක්ෂිත නැහැ. අවසාන නිගමනය වශයෙන් කියන්න තියෙන්නේ මේ තියෙන තොරතුරුත් එක්ක ඔබගේ අනාගතය වෙනුවෙන් ඔබගේ රැකියාව වෙනුවෙන් ඔබගේ වටිනාකම් වෙනුවෙන් ඔබ
ආරක්ෂා වීමට අවශ්‍යයි. ඒ සඳහා අන්තර්ජාලය ඔබ භාවිතා කරන්න, අන්තර්ජාලයට ඔබව භාවිතා කිරීමට ඉඩ නොදෙන්න. ලංකාව ඇතුලේ ගොඩක් වෙලාවට අපේ අම්මලා හිතාගෙන ඉන්නවා මේ දැන් අපි කතා වෙච්ච ජෙනරේෂන් එකත් එක්ක මරද්දක් වුණාට පස්සේ වැරද්ද සිද්ධ වුණේ මගේ නොදැනුවත්කම නිසා. අන්තර්ජාලය ගැන මම දන්නේ නැහැ. මම ඒ ගැන දැනගෙන හිටියේ නැහැ. මම දැනගෙන හිටියනම් මෙහෙම කරන්න දුන්නේ නැහැ. කරන්න දෙන්නේ නැහැ කීයටවත්. හැබැයි අපි එහෙම හිතන්නේ නැතුව ඕක ලොකු දෙයක් නෙමෙයි. ඉස්කෝලේ වැඩවල වලට ඉන්ටර්නෙට් පාවිච්චි කරනවා කියලා ළමයි ෆෝන් එක අරගත්තට අපිට දැනගන්න පුළුවන් ඉස්කෝලේ මොන වැඩේ මොන විදියට කරන්නද ළමයට ෆෝන් එක ඕනේ වෙන්නේ. Zoom නම් Zoom, Google Meet නම් Google Meet. එතනින් එහාට ළමයා ෆෝන් එක පාවිච්චි කරන වෙලාවට මේක ළමයා කාලනේ නිදහස දෙන්න ඕනේ කියලා ඒ තැන හිතලා අම්මයි තාත්තයි තමන්ගේ ළමයින්ගේ ජීවිත මොන වගේ සෙල්ලමකට දාන්න කියන එකේ බරපතලකමත් පොඩ්ඩක් හිතලා බැලුවා නම් මේ තියෙන ප්‍රශ්න ගොඩක් විසඳේ කියන එක මගේ මතය. අන්තර්ජාලය මේ කියන තරම් භයානකද? අන්තර්ජාලය පරිශීලකයන්ගේ මට්ටම් තුනක් මම දකිනවා. ඒ තමයි 80 ගණන් වල ජනතාවත් එක්ක X පරම්පරාව, ඊළඟට ඉන්නවා 90 ගණන් වල ජනතාවත් එක්ක Y පරම්පරාව, 2000න් පස්සේ මේ පරිශීලකයන් විදියට Z පරම්පරාව. මේ අද වෙද්දී මේ අන්තර්ජාලයත් එක්ක ගොඩක් ප්‍රශ්නවලට අපිට අහුම්කම් දෙන්න වෙලා තියෙන්නේ මේ Z කියන පරම්පරාව. ඒ කියන්නේ 2000න් පස්සේ. මමත් අයිති වෙන්නේ Z පරම්පරාවට. නමුත් මේ පරම්පරාව තුළ මම දකින විදියට අන්තර්ජාලයේ භාවිතය ගැන තියෙන හරිම අඩු දැනුමක්. ඔවුන්ට අන්තර්ජාලයට පිවිසෙන්න තියෙන එකම සුසුකම ඩිවයිස් එකක් තියෙන එක විතරයි. මගේ මතය මෙන්න මේ 2000න් පස්සේ නැත්නම් අපි කියන Z ජෙනරේෂන් එකට කතා කරන්නට ඕන අන්තර්ජාලය තුළ අපි කොහොමද පරිශීලකයෙක් විදියට ආරක්ෂා වෙන්න ඕන කියන එක ගැන. මේ කතාවල හරය අන්තර්ජාලයේ පරිශීලකයා ආරක්ෂාව තහවුරු කරන්න වගකිව යුතු ආයතන වලට වගකීමක් තියෙනවා. ඔබට මට පරිශීලකයෙකු විදියට වගකීමක් තියෙනවා. ඒ වගේම මේ පරිශීලක ආරක්ෂාව තර්ජනයට ලක් කරන්න උන්ට ඔබටත් වගකීමක් තියෙනවා. ඒ මොකද ඔබ අද දවසේ තර්ජනයට ලක් කරන්නේ පරිශීලකයන්ගේ ආරක්ෂාව, හෙට දවසේ මේ ඔබ අවභාවිතා කරන තාක්ෂණය ඔබටත් විරුද්ධව නැගී සිටීවි. මහ ලොකු කාලයක් ගන්න ඕනේ. ඔබට අවශ්‍ය හිතන්න නම් දෙපාරක් හිතන්න. දෙපාරක් හිතලා ගන්න ඕන හොඳම තීරණය ගන්න. තමන්ගේ ආරක්ෂාව සලස ගන්න පුළුවන්. තමන්ටම පමණයි. The defect does not lie with the instrument, but it's with the user. අන්තර්ජාලයේ ඕනෑ තරම් අවකාශය තියෙන ඔබට ආරක්ෂා වෙන්න. ඔබ හරියට ආරක්ෂා වෙන්න, ඔබ හරියට හිතන්න, ඔබ හරියට දැනුවත් වෙන්න, ඔබගේ වගකීමෙන් යුතුව ඔබ අන්තර්ජාලය පරිශීලනය කරන්න. විටක මම අන්තර්ජාලයේ පරිශීලකයෙක්. ඒ වෙලාවෙම ඔබත් අන්තර්ජාලයේ පරිශීලකයෙක්. ඔබට පුළුවන් නම් මගේ ජීවිතයට අවධානයක් යොමු කරන්න මේ අන්තර්ජාලය හරහා. ඒ වගේම තමයි මටත් පුළුවන් ඔබ කරන්නේ මොනවද කියලා බලන් ඉන්න. හැබැයි ඒ මොහොතේම මගේ ජීවිතයට තර්ජනයක් කරන්න ඔබට හැකිනම් යම් කිසි මොහොතක ඒ හා සමානව තව කෙනෙකුට ඔබේ ජීවිතයට තර්ජනයක් කරන්න පුළුවන්. මේ කතිකයින් 6 දෙනා අද කතා කරේ ඔබට පරිශීලකයෙක් විදිහට ඔබ කොයි විදිහටද ආරක්ෂා වෙන්නට ඕනි කියලා. ඒත් එක්කම තමයි ඉසුරු මතක් කරපු විදිහට මම නැවත වරක් මතක් කරන්න කැමතියි. අන්තර්ජාලයේ සැරිසරන ඔබ තව කෙනෙක්ගේ ජීවිත තර්ජනයකට ලක් කරන්නට එපා. අපි හැමෝම මිනිස්සු මේ ජීවත් වෙන කෙටි කාලේ අපි එකිනෙකාට උදව් උපකාර කරගනිමින් අපි හැමෝගෙම සිතෙහි අපි සයිබර් අවකාශයේ ෂෙයා කරගන්න වෙලාවක අපි සිනහවකින් අපි කමෙන්ට් එකකින් ආදරය අපි ලස්සන දේවල් ෂෙයා කරමු. එතකොට අපි තව කෙනෙක්ගේ ජීවිත තර්ජනයට ලක් නොකර හැමෝම සුරක්ෂිත පරිශීලකයින් බවට මේ අන්තර්ජාලය ඔස්සේ සැරිසරන්න පුළුවන් වෙයි. When you have your mobile phone, if you are getting constant messages from maybe Google or maybe AliExpress, whatever it is, just think about that. Because actually there is a case which is Google versus Floyd. This case was basically about how third-party cookies capture your data and send marketing tactics. It was used by Google. This is certain breach of your privacy because you are not meant to be persuaded by a company to buy something. It's your free own choice. It's up to you to decide. So before doing anything else, think about this and make sure that your privacy is with you. There is a security, there's a user security for you that you have access. Make sure you know that before clicking any okay with a contract that they send you. Think about that and also think about the links that you get. With that, that's a wrap for this week's episode. Today we had a long discussion about internet and user security. We'll be coming back on next week with a new topic. So see you next week. This is Charana TV Seethala Eethala.